අද වේටර් මම, කස්ටමර් මම. ෂියොක් එකෙන් ගත්තා මේ ෆ්‍රයිඩ් රයිස් එක. අපි කාලා බලමු කොහොමද කියලා නේ. වතුර එකක් තියෙනවා, කූල් වතුරක් ගත්තා. සෙම්ම බැලුවේ නෑ. මේක දැන් නෙවෙයි තව ටිකකින්. ඔන්න පොඩි වෙනසකට එක්ක ෆ්‍රයිඩ් රයිස් එකක් කනවා. හැමදාම රයිස් ඇන්ඩ් කරි කනවනේ. මොනාද මේ? ඉස්සෝ මේ දැල්ලෝ. චිලි පේස්ට් එකක් එනවා. වෙජිටබල් අනම් මනම් දාලා. බලමුනේ. හැබැයි රයිස් ඇන්ඩ් කරි එක නම් පොඩි. හිතුවා තරම් ලොකු රයිස් ඇන්ඩ් කරි එකක් නෙමෙයි. රයිස් ඇන්ඩ් කරිලු. පුරුද්දට රයිස් ඇන්ඩ් කරි කියලා කියනවා. හිතුව තරම් ලොකු මේ ෆ්‍රයිඩ් රයිස් එක නෙමෙයි. ඔන්න පළවෙනි කට. මට අර පුරුද්දට රයිස් ඇන්ඩ් කරි කියලා කියවුණා. හිතුව තරම් ලොකු රයිස් ඇන්ඩ් කරි එකක් නෙමෙයි කියලා කිව්වනේ. අර පුරුද්දට රයිස් ඇන්ඩ් කරි කියලා කියවෙන්නේ මොකද?.